Hi my friends, ඔන්න ඉතින් ගෙනත් තියෙන තවත් අලුත්ම අලුත් සුපිරිම සුපිරි වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේ තියෙන්නේ බොයිස් ඉතින් රුපියල් 100කට සෙල් කරන සුපිරිම සුපිරි ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එකක් ගැන විස්තර. ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කෙලින්ම කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකට. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක බලන්න. ඒ ගමන් මතක් කරනවා වීඩියෝ එකට යන්න කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න යන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කාට හරි බලන්න ෂෙයා පාරකුත් දාන්න යන්න. ඒක ඔයාලා කැමැත්ත නම් ෂෙයා පාරක් දාන්න. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි බොයිස්, මේ තියෙන රුපියල් 100කට ඔයාලට සෙල් කරන සුපිරිම සුපිරි ඇකවුන්ට් එක. සුපිරි ඉමෝට්ස්, සුපිරි කිට් තියෙනවා, සුපිරි ගන් ස්කින් ඔක්කොම තියෙනවා. එහෙනම් බොයිස් අපි යමු මුලින්ම ඇකවුන්ට් එක ප්‍රොෆයිල් එක බලන්න. බොයිස් මේක ලෙවල් 55 ලයික් තියෙනවා 971ක්. එහෙනම් බොයිස් අපි යමු ඉතුරු ටික බලන්න. ඔන්න ප්‍රොෆයිල් එක අපි යමු එහෙනම් ගන් පැත්තට. මුලින්ම ගන් පැත්ත බලමු අපි. ගන් පැත්තට ගියොත් බොයිස් තියෙනවා සුපිරිම සුපිරි ස්කින් එකක් මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඊගාවට අපි යන් ෂොටි පැත්තට. ෂොටි ස්කින් 6 ෂොටියට මේක තියෙනවා බොයිස්. ඊට පස්සේ දෙකේ ෂොටි නෑ නෑ ස්කින්. ඊට පස්සේ බොයිස් අපි යන් ස්නයිපර් පැත්තට. ස්නයිපර් පැත්තේ තියෙනවා සුපිරි ස්කින් එකක්. ස්නයිපර් ගහන කොල්ලන්ට එහෙම සුපිරිම ඉතින් ස්කින් එකක් තියෙනවා. ඊට පස්සේ බොයිස් අපි යන් වෝල් පැත්තට. වෝල් පැත්තට ගියාම බොයිස් තියෙනවා ඉතින් සුපිරිම සුපිරි වෝල් ටිකක්. වෝල් තියෙනවා බොයිස් 1 2 3 4 5 6 7ක් වෝල් ස්කින් 7ක් තියෙනවා බොයිස්. සුපිරිම සුපිරි වෝල් ස්කින් 7ක් තියෙනවා. ඊට පස්සේ ඔහොම අපි යන් මං ඔයාලට ගන් ගැලරියෙන් පෙන්නන්න ඔක්කොම තියෙන ටික ඔයාලා බලා ගන්න බොයිස්. සුපිරිම සුපිරි ඇකවුන්ට් එක රුපියල් 100ට සෙල් කරනවා. ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න බෑනේ බොයිස්, කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකට. ඊට පස්සේ අපි යන් ඔයාලා ගොඩක් දෙනෙක් බලන ඇකවුන්ට් එකක් ගත්තාම කිට් පැත්තට අපි යන් බොයිස්. කිට් පැත්තට. කිට් පැත්තට ගියාම ඔයාලට බන්ඩල් 20ක් බලා ගන්න පුළුවන්. සුපිරිම සුපිරි බන්ඩල් ටිකක් තියෙනවා. නරුටෝගේ බන්ඩල් දෙකක් තියෙනවා. මෙන්න මේ සුපිරිම එකක්. නරුටෝගේ බන්ඩල් දෙකක් තියෙනවා බොයිස්. ඊට පස්සේ ඔහොම බලන්න මේවා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ බොයිස් තව. ඊට පස්සේ අපි යන් මෙන්න මට මතක විදිහට ටුන් ටුන් සහූර්ද මොකක්ද කියන මේ බන්ඩල් එක තියෙනවා බොයිස්. ඊට පස්සේ අපි යන් තොප්පි පැත්තට ගියොත් බොයිස් තියෙනවා කැප් පැත්තට ගියොත් කැප් 32ක් තියෙනවා බොයිස්. සුපිරිම සුපිරි කැප් ටිකක් තියෙනවා. ඊළඟට බොයිස් අපි යන් මෙහා පැත්තට. මේ ඉතින් නරුටෝ එකේ ආපු නරුටෝ එකෙන් ආපු මූණු දෙක තියෙනවා බොයිස්. ඊට පස්සේ තව මෙන්න මේ සුපිරි එකක්. ඊට පස්සේ බොයිස් ඔහොම යට යට තියෙනවා මෙන්න මේකේ එහෙම සුපිරි. ආයේ ඊට පස්සේ බොයිස් ඔය මූණු වල පැත්තට ගියොත් දෙකක් තියෙන බොයිස්. ඊට පස්සේ අපි යන් ටී-ෂර්ට් පැත්තට ගියොත් 55ක් තියෙනවා බොයිස් ටී-ෂර්ට්. ඒකෙන් නරුටෝ එකෙන් ආපු දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක එහෙම සුපිරි බොයිස්. ඉතින් ආයේ ඔන්න ඔහොමයි කිට් එක යන්නේ. ඊට පස්සේ බොයිස් අපි යන් කලිසම් පැත්තට. කලිසම් පැත්තට ගියොත් තියෙනවා සුපිරිම සුපිරි කලිසම් සෙට් එකකුත්. ඔන්න මචං කලිසම් සෙට් එක ඉතින් ආයේ ඊළඟට අපි ෂූස් පැත්තට තියෙනවා 33ක් තියෙනවා බොයිස්. මෙන්න බඩු කෑලි ටික තියෙනවා. ඊළඟට අපි යන් කොල්ලෝ කෙල්ලෝ ගොඩක්ම බලන ඉමෝට් පැත්තට අපි යන්. ඔව් බොයිස් ඉමෝට් තියෙනවා 13ක් සුපිරිම සුපිරි ඉමෝට් 13ක් තියෙන්නේ. මෙන්න ඉතින් ආයේ සුපිරිම ඉමෝට් ටික. සුපිරිම ඉමෝට් තියෙනවා බොයිස් ආයේ. සුපිරියක් තමා රුපියල් 100ට සෙල් කරනවා ඇකවුන්ට් එක. ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න සෙට් එක ගැම්මට. හරි බොයිස් ඊගාවට අපි යන් බෑක් ස්කින් පැත්තට. බෑක් ස්කින් තියෙනවා 20ක් බොයිස්. බෑක් ස්කින් සුපිරි සුපිරි ටිකක් තියෙනවා. වීඩියෝ එක මචං වෙහිකල් නම් ගොඩක් දුරට එව්වා නම් අත්‍යවශ්‍යම නෑනේ. ඉතින් මං ඒවා නිකමට ඔය පෙන්නගෙන යන්නම්. ඔයාලා බලා ගන්න බොයිස්. ඊළඟට එහෙනම් බොයිස් ඉතින් මේක රුපියල් 100කට සෙල් කරනවා බොයිස්. ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න ඔහොම. ඒ ගමන් මතක් කරනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. එහෙම සබ්ස්ක්‍රයිබ් කරනවා මේ වගේ වීඩියෝ තවත් ඔයගොල්ලන්ට බලන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඕල් දාලා තියාගන්න. ඊට පස්සේ වීඩියෝ එකක් දාපුවම ඔයාලා නොටිෆිකේෂන් එක එනවා. එහෙනම් බොයිස් මේ වීඩියෝ එකෙන් අදට ඔයාලගෙන් මං ගිහින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙන අදට ගිහින් එන්නම් බොයිස්. හැමෝටම ගුඩ් බයි.